අපි කතා කරන්න යන්නේ කැටරැක් ගැන. කැටරැක් කියන්නේ ඇහි සුද ඇතිවීම. ඇහි සුද ඇතිවීම කියන එක වයසට යන කියන්නේ ඒජින් එකත් එක්ක කොමන්ලිම මේ මිනිස්සුන්ට බලපාන දෙයක් තමයි ඇහි සුද ඇතිවීම කියන එක. ඒකට ගොඩක් කෝසස් බලපානවා. අපි කෝසස් ගැන ඉස්සරහට කතා කරමු. මුලින්ම කැටරැක් කියන්නේ මොකක්ද කියලා කතා කරමු. කැටරැක් කියන්නේ ඇහි සුද ඇතිවීම. හරි. ඇහි සුද ඇතිවීම ගැන කතා කරන්නත් කලින් අපි ඇහි නෝමල් ෆන්ක්ෂන් එක ගැන ටිකක් ඔළුවට දාගමු. ඇහි නෝමල් ෆන්ක්ෂන් එක කියන්නේ අපේ ඇහෙන් කරන්නේ රූප බලන එක. ඒතකොට රූපය බලන එක කියන්නේ මොකක් හරි දෙයක ඉඳන් එන ආලෝකය. අපි දන්නවා ඕනම දෙයක් අපිට මනුස්සයට පේන්න නම් ඇහැ තියෙන්න ඕනේ, ඔබ්ජෙක්ට් එක තියෙන්න ඕනේ, ලයිට් රේස් තියෙන්න ඕනේ. මොකද ඒ ලයිට් රේස් ඇවිල්ලා ඔබ්ජෙක්ට් එකේ වැදිලා ඒවා රිෆ්ලෙක්ට් වෙලා එන ඒවා තමයි අපේ ඇහැට ඇතුළු වෙලා ඇහි ෆෝවියා එකේ මැකියුලා එකේ තියෙන ෆෝවියා සෙන්ට්‍රාලිස් එකේ ફોකස් වුණාම තමයි අපිට රූපයක් පේන්නේ. එතකොට ඒකට සම්පූර්ණ වෙන කාරණා කීපයක් තියෙනවා. දැන් ලයිට් එක තියෙනවා, ඔබ්ජෙක්ට් එක තියෙනවා නම් ඒ ඔබ්ජෙක්ට් එකට ලයිට් රේස් වැදිලා එතනින් රිෆ්ලෙක්ට් වෙලා අපේ ඇහැට එන ඒවා ඉස්සෙල්ලාම කෝණියා එක හරහා ඇතුළු වෙන්න ඕනේ. ඊට පස්සේ ලෙන්ස් එක හරහා ඇතුළු වෙන්න ඕනේ. ඊට පස්සේ ફોකස් වෙන්න ඕනේ ෆෝවියා එකට. ඔන්න ඔය කියන සාධක ඔක්කොම සම්පූර්ණ වුණාන් පස්සේ තමයි අපිට දෙයක් පේන්නේ. එතකොට ෆෝවියා එක කෝණියා එක ට්‍රාන්ස්පේරන්ට් වෙන්න ඕනේ, ලෙන්ස් එක ට්‍රාන්ස්පේරන්ට් වෙන්න ඕනේ. කෝණියා එක ට්‍රාන්ස්පේරන්ට් වුණ නැත්නම් ලයිට් රේස් වලට ඇතුළට එන්න අමාරුයි. බ්ලඩ් විෂන් එකක් තමයි දෙන්නේ. විෂන් ඉම්පයර්මන්ට් එකක් වෙනවා. උදාහරණ කෝනියල් ලිදීම, ටෙරීජියම් වගේ අවස්ථාවලදී. එහෙම නැත්නම් කෝනියල් ඉරෙගියුලරිටි එකක් ආවොත් එහෙම ඒ වගේ ඒ අවස්ථාවලදී. ඊට පස්සේ ලෙන්ස් එකේ අවුලක් ගියොත් එහෙම ඒත් ලයිට් රේස් වලට ඇතුළට එන්න අමාරුයි. ආයි බ්ලඩ් විෂන් ඉම්පයර්මන්ට් එකක් එනවා. ඒකට තමයි අපි කියන්නේ කැටරැක් කියලා. හරිද? එතකොට දැන් කැටරැක්ට් ගැන අපි කතා කරමු. කැටරැක්ට් ගැන කතා කරන්න කලින් අපි ඉස්සෙල්ලම ලෙන්ස් එක ගැන කතා කරලා ඉන්න ඕනේ. ලෙන්ස් එකේ ඇනටොමි එක ගැන කතා කරන්න ඕනේ. ලෙන්ස් එක ගත්තයින් පස්සේ ලෙන්ස් එක තියෙන්නේ කොහෙද? ලෙන්ස් එක තියෙන්නේ ඇහි. ලෙන්ස් එකෙන් තමයි ඇන්ටීරියර් චේම්බර් එකයි පොස්ටීරියර් චේම්බර් එකයි වෙන් වෙන්නේ. ලෙන්ස් එක දැන් අපි ඇහි ඉස්සරහින් දැන් පිටිපස්සට කතා කරොත් කෝනියා එක තියෙනවා, ඇන්ටීරියර් චේම්බර් එක තියෙනවා, අයිරිස් එක තියෙනවා, ලෙන්ස් එක තියෙනවා. ලෙන්ස් එක ලෙන්ටිකියුලර් කැප්සියුල් එකේ. ලෙන්ස් කැප්සියුල් එකේ තමයි තියෙන්නේ. ඒ කැප්සියුල් එක සිලියරි බොඩිස් වලට කනෙක්ට් කරනවා මොනයින්ද සස්පෙන්සරි ලිගමන්ට් වලින්. හරි. එතකොට ලෙන්ස් එක තියෙන්නේ මොකේද? ලෙන්ස් කැප්සියුල් එක ඇතුලේ තමයි තියෙන්නේ. එතකොට මේ ලෙන්ස් එක හැදලා තියෙන්නේ මොනවයින්ද? දැන් අපිට හිතනවා ලෙන්ස් එක කියන එක ට්‍රාන්ස්පේරන්ට් ලෙන්ස් එක ට්‍රාන්ස්පේරන්ට් නම් ලෙන්ස් එක සයිල වලින් හැදලා තියෙන බෑ වගේ අයිඩියා එකක් එනවනම් ඒක වැරදි. ඒක ඇවිල්ලා ලෙන්ස් එක සයිල වලින් තමයි හැදෙන්නේ. දැන් අපි ඉස්සෙල්ලා කතා කරා කෝනියා එක ගැන. කෝනියා එකත් ට්‍රාන්ස්පේරන්ට්. කෝනියා එක ට්‍රාන්ස්පේරන්ට් වුණාට කෝනියා එකේ ස්ට්‍රෝම වැල්ලා දෙන කෙරටොසයිට් වලින්. හැබැයි ෆන්ක්ෂන් එක අඩු කෙරටොසයිට්. ෆන්ක්ෂන් එක අඩුයි කියලා කියන්නේ ඕගනල් සෙල් ඕගනල්ස් ප්‍රමාණය අඩුයි. ඒක නිසා ට්‍රාන්ස්පේරන්සි එක මේන්ටේන් කරන්න පුළුවන්. අනිත් එක ඕන කරන ඔක්සිජන් සහ නියුට්‍රිෂන් ඩිමාන්ඩ් එක අඩුයි. ඒක නිසා ඔක්සිජන් නියුට්‍රිෂන් සප්ලයි එකක් ඕනේ අනිවාර්යයෙන්ම. ඒ වුණාට ලොකු සප්ලයි එකක් ඕනේ නැහැ. ඒක නිසා වැස්කියුලරයිස් වෙන්න ඕනේ නැහැ. ඒකේ වැස්කියුලරයි. ඒතර ඒ වැස්කියුලර් ඒරියා එකක් වුණාට බ්ලඩ් සප්ලයි එක මොඩිෆයිඩ් විදියට හම්බ වෙනවා. ඒ වගේම තමයි ලෙන්ස් එක. ලෙන්ස් එකටත් බ්ලඩ් සප්ලයි එකක් නැහැ. ඒ කියන්නේ ලෙන්ස් එකටත් වෙසල්ස් නැහැ. වැස්කියුලරයිසේෂන් එකක් නැහැ. ඒ වැස්කියුලර් එකක්. ඒ වගේම සයි ලෙවල් ෆන්ක්ෂන් එක අඩුයි, ඩිමාන්ඩ් එක අඩුයි. ඒක නිසා ඕගනල්ස් ප්‍රමාණය අඩුයි. ඒ නිසා ට්‍රාන්ස්පේරන්සි එක මේන්ටේන් කරන්න පුළුවන්. අනිත් එක තමයි ලෙන්ස් එකෙත් ස්ට්‍රෝම් එකේ වගේම සෙල්ස් පීටන්නේ පැරලලි ගොඩක් තදට ළඟින් ඇහිරිච්ච සෛල තමයි තියෙන්නේ. ඒ වගේම කෝනියා එකේ තියෙනවා එපිතීලියම් එකක්. කෝනියා එකේ එපිතීලියම් එකක් තියෙනවා. දැන් කෝනියා එක ඇවිල්ලා ඇත්තටම කිව්වොත් ඒක ඇවිල්ලා පොසිටිව් ලෙන්ස් එකක්. පොසිටිව් ලෙන්ස්, නෙගටිව් ලෙන්ස් කියලා දෙකක් තියෙනවානේ. කියන්නේ ප්ලස් ලෙන්ස්, මයිනස් ලෙන්ස් කියලා. ප්ලස් ලෙන්ස් එකක් තමයි අපේ තියෙන ලෙන්ස් එක. ඒ දෙන ලෙන්ස් එක ප්ලස් ලෙන්ස් එකක්. ඒ කියන්නේ සරලව කියනවා නම් උත්තල කාචයක්. ද්විඋත්තල කාචයක්. ඒතකොට ද්විඋත්තල කාචයේ අපි කතා කරනවා ඇන්ටීරියර් පෝල් එකයි පොස්ටීරියර් පෝල් එකයි කියලා දෙකක්. ඇන්ටීරියර් පෝල් එක කියන්නේ ඇහි ඉස්සරහා පැත්තෙන් තියෙන ද්විඋත්තල කාචයේ ඇහි ඉස්සරහා පැත්තෙන් තියෙන උත්තල වීම. ඊට පස්සේ පොස්ටීරියර් පෝල් එක කියලා කියන්නේ පිටිපස්සට තියෙන කොටස. ඊට පස්සේ ලෙන්ස් එකේ තියෙනවා නියුක්ලියස් එක. නියුක්ලියස් එක කියන්නේ ලෙන්ස් එකේ මැද කොටස. නියුක්ලියස් එකට වටේ තියෙන කොටසට කියන්නේ කෝටෙක්ස් එක. හරි ලෙන්ස් එකේ කෝටෙක්ස් එක. ඒතකොට එළියෙන් ඉඳන් ඇතුළට ගත්තොත් එහෙම අපි කතා කරනවා ලෙන්ස් කැප්සියුල් එක තියෙනවා. ඊට පස්සේ තමයි ලෙන්ස් එක තියෙන්නේ. ලෙන්ස් එකේ ඇන්ටීරියර්ලි තියෙන උත්තල වීමට කියන්නේ අපි ඇන්ටීරියර් පෝල් එක, පිටිපස්සේ තියෙන එක පොස්ටීරියර් පෝල් එක. නියුක්ලියස් එකේ මැද කොටසට කියනවා ලෙන්ස් එකේ මැද කොටසට කියනවා ලෙන්ස් නියුක්ලියස් එක කියලා. ඒකේ වටේ තියෙන කොටසට කියනවා කෝටෙක්ස් එක කියලා. ඊට පස්සේ ලෙන්ස් එකට තියෙනවා එපිතීලියම් එකක්. ඒ ලෙන්ස් එකට තියෙන එපිතීලියම් එක ඇවිල්ලා ඇන්ටීරියර් පෝල් එකේ විතරයි තියෙන්නේ. පොස්ටීරියර් පෝල් එකේ එපිතීලියම් එක නැහැ. ඇන්ටීරියර් පෝල් එකේ විතරයි තියෙන්නේ. එතකොට ඒ එපිතීලියම් එක
ඇන්ටිරියර් පෝල් එක විතරයි තියෙන්නේ. එපිතීලියම් එකේ කාර්යභාරය තමයි ඒ එපිතීලියම් එකෙන් තමයි මොන හදන්නේ? අලුත් සෛල හදන්නේ. ලෙන්ස් ෆයිබර්ස් අලුතෙන් හදන්නේ. අර මේ එපිතීලියම් එකෙන් තමයි අලුත් ලෙන්ස් ෆයිබර්ස් හදන්නේ. ඒ වගේම මේ එපිතීලියම් එකේ තියෙන කියුබොයිඩල් සෙල් ලේයර් එකක් තමයි එපිතීලියම් එක විදියට තියෙන්නේ. ඒක ඇවිල්ලා ප්‍රී ඉක්වේටර් රීජන් එක. ඉක්වේටර් රීජන් එක කියලා අපි සලකන්නේ සාමාන්‍ය මේ ලෙන්ස් එකේ දැන් අර අපි කොන ඇන්ටීරියර් පෝල් එකයි පොස්ටීරියර් පෝල් එක කියලා දෙකක් තියෙනවා කියලා. ඔය ඇන්ටීරියර් පෝල් එකයි පොස්ටීරියර් පෝල් එකයි ලඟ වෙන තැන. ඒක එකට හම්බෙන තැනට තමයි අපි කියන්නේ ඉක්වේටර් එක කියලා. හරිද? ඒ කියන්නේ සමකය කියලානේ ඉක්වේටර් කියලා කියන්නේ අපි. ඒතර ප්‍රී ඉක්වේටර් කියන්නේ ඉක්වේටර් එකට කලින් ළඟම තැන. ඒ රීජන් එකේදී මේ තියෙන කියුබොයිඩල් එපිතීලියම් එක කොලම් එපිතීලියම් එකක් බවට කන්වර්ට් වෙනවා. ඒතර සරලව කියන්නේ එපිතීලියම් එක තියෙන්නේ ඇන්ටීරියර් පෝල් එකේ විතරයි පොස්ටීරියර් පෝල් එකේ එපිතීලියම් එකක් නැහැ ලෙන්ස් එකේ. එපිතීලියම් එකේ ප්‍රධානම කාර්යභාරය අලුත් සෛල හදන එක. ඇතුළට තමයි සෛල හදන්නේ. ඒ සෛල වලින් තමයි අලුත් ලෙන්ස් ෆයිබර්ස් හැදෙන්නේ. ඒකෙන් අලුතෙන් සෛල එකතු වෙනවා ලෙන්ස් එකට. එතකොට මේක දිගටම සිද්ධ වෙන දෙයක්. මේ ලෙන්ස් එකට එකතු වෙන සෛල අයින් වෙන තැනක් නැහැ. එතකොට පරණ සෛල මොකද වෙන්නේ? ටික ඇතුළට ඇවිල්ලා දැන් අලුතෙන් සෛල හදද්දී පරණ සෛල මොකද වෙන්නේ? නියුක්ලියස් එක පැත්තට යනවා. එතකොට නියුක්ලියස් එක සමීපයේ තියෙන්නේ වයසක සෛල. කෝටෙක්ස් එකේ එළියෙන්ම තියෙන්නේ අලුත් සෛල. යංගස්ට් සෙල්ස් තමයි එළියෙන්ම තියෙන්නේ. ඇතුළෙන්ම තියෙන්නේ ඕල්ඩස්ට් එල්ඩර්ලි සෙල්ස්. හරිද? එතකොට ඔයාලට තව දෙයක් මතක හිතෙන්න ඕනේ. මොකද්ද? දැන් එපිතීලියම් එකෙන් දිගටම සෛල හදනවා නම් මේකේ වක්‍රතාවය මොකද වෙන්න ඕනේ දිගටම? දිගටම ලෙන්ස් එකේ වක්‍රතාවය වැඩි වෙන්න ඕනේ. හරිද? ඒක වෙනවා. වයසට යනකොට දිගටම ලෙන්ස් එකේ වක්‍රතාවය වැඩි වෙනවා. ඒතකොට ලෙන්ස් එකේ වක්‍රතාවය දිගටම වැඩි වෙනකොට මොකද වෙන්නේ? ප්ලස් ගතිය ලෙන්ස් එකේ වක්‍රතාවය වැඩි වෙනවා කියලා කියන්නේ ප්ලස් ලෙන්ස් එකේ පවර් එක වැඩි වෙනවා. ප්ලස් ලෙන්ස් එකේ පවර් එක වැඩි වෙනවා කියලා කියන්නේ ළඟ තියෙන වස්තු මොකද වෙන්නේ? ෆෝවියා එකට කලින් ફોකස් වෙනවා. ෆෝකසින් ඇබිලිටි එක වැඩි වෙනවනේ ප්ලස් පවර් එක වැඩි වෙනවා කියන්නේ ලෙන්ස් එකේ. ලෙන්ස් එකේ ප්ලස් පවර් එක වැඩි වෙනවා කියන්නේ වක්‍රතාවය වැඩි. එතකොට ගොඩක් රිෆ්‍රැක්ෂන් එක වැඩි. රිෆ්‍රැක්ෂන් එක වැඩි නිසා ළඟ තියෙන ඔබ්ජෙක්ට්ස් වලින් එන රේස් ෆෝවියා එකේ ફોකස් වෙන්නේ නැතුව ෆෝවියා එකට කලින් ફોකස් වෙනවා. ඒක නිසා ඒගොල්ලන්ට මොකද වෙන්නේ? 40 සෙන්දරිය එන 40 සෙන්දරිය කියන්නේ ළඟ තියෙන දේවල් කියවන්න බෑ. කියන්නේ ළඟ පේන්න නැති එක තියෙනවා. දුර පේන්න නැති එක නෙමෙයි ළඟ පේන්න නැති එක. ඒ 40 සෙන්දරිය කියන්නේ ඕනම කෙනෙකුට අවුරුදු 40න් පස්සේ එන්න පුළුවන් කන්ඩිෂන් එකක් තමයි 40 සෙන්දරිය කියන්නේ. සමහරක් කට්ටිය ඉන්නවා 40 සෙන්දරිය තියෙනවා දුර පෙනීම කිසිම අවුලක් නැහැ. දුර හොඳට පේනවා. හැබැයි ළඟ පේන්නේ. ඒකට හේතුව තමයි අර වයසට යෑමත් එක්ක ඒගොල්ලන්ට අලුතෙන් සෛල වර්ග සෛල මේ එපිතීලියම්ෙන් හද ලෙන්ස් එකට දාද්දි ලෙන්ස් එකේ වක්‍රතාවය වැඩි වෙනවා. ඒ ප්ලස් පවර් එක ලෙන්ස් එකේ වැඩි වෙනවා. රිෆ්‍රැක්ෂන් එක වැඩි වෙනවා. ළඟ තියෙන ඔබ්ජෙක්ට්ස් වලින් නියර් විෂන් එකේදී නියර් ඔබ්ජෙක්ට්ස් වලින් එන රේස් ෆෝවියා එකට කලින් ફોකස් වෙන නිසා අපිට ළඟ තියෙන දේවල් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒක නිසා තමයි කියන්නේ බ්ලර්ඩ් විෂන් එකක් එනවා. ඒකට තමයි 40 සෙන්දරිය කියලා කියන එකට අපි ප්‍රෙස් බයෝපියා. අපි රිෆ්‍රැක්ටිව් එරර්ස් යටතේ එක්ක කතා කරනවා. මේ ප්‍රෙස් බයෝපියා කියලා තමයි අපි ඒකට කියන්නේ. එතකොට දැන් මේ ලෙන්ස් එකේ ක්‍රියාකාරීත්වය ගැන තමයි අපි කතා කරේ. ඔක තමයි සරල ගොත් ලෙන්ස් එකේ තියෙන ඇනටොමි එක සහ ක්‍රියාකාරීත්වය විදිහට තමයි සිද්ධ වෙන්නේ. හරිද? එතකොට ලෙන්ස් එකේ තින්ම කොටස ඇවිල්ලා කියන්නේ කැප්සියුල් එකේ තින්ම කොටස තියෙන්නේ පෙරිෆරල් ෆෝල් එකේ. ඒ වගේම කැප්සියුල් එකේ තික්ම කොටස තියෙන්නේ අර ඉස්සලගේ වගේ ඉක්වේටර් එක ප්‍රී ඉක්වේටර් රීජන් එකේ තමයි තික්ම කොටස තියෙන්නේ. එතකොට මේ කැප්සියුල් එක සාමාන්‍යයෙන් හැදෙන්නේ ට්‍රාන්ස්පේරන්ට් එකක් ට්‍රාන්ස්පේරන්ට් ඒ වගේම හයිලයින් මෙම්බ්‍රේන් එකෙන් තමයි හැදෙන්නේ. ඒක තමයි අපිට කතා කරන්න තියෙන්නේ මේන්ලිම ඇනටොමි එක සම්බන්ධයෙන් ලෙන්ස් එකේ. ඒක දැනගත්තේ නැතුව අපිට මුකුත් කරන්න බෑ. හරි? එතකොට දැනන් කීපකේ සමරියක් කිව්වොත් එහෙම ලෙන්ස් එක කියන්නේ ට්‍රාන්ස්පේරන්ට් ස්ට්‍රක්චර් එකක්. ඒක ට්‍රාන්ස්පේරන්සි එක මේන්ටේන් කරන්න මොඩිෆයි වෙලා තියෙනවා. සාමාන්‍ය ස්ට්‍රක්චර්ස් වලට වඩා වෙනස් එක. සෙල්ස් වලින් තමයි හැදිලා තියෙන්නේ. සෙල්ස් දිගටම හදනවා. හදන්නේ එපිතීලියම් එකෙන්. එපිතීලියම් එක කියුබොයිඩල් එපිතීලියම් එකක් තියෙන්නේ ඇන්ටීරියර් පෝල් එකේ විතරයි. එයා හද සෛල ඇතුළට දානවා. ඒක නිසා නියුක්ලියස් එක ළඟම තියෙන්නේ වයසකම සෛල. කෝඩෙක්ස් එකේ එළියෙන්ම තියෙන්නේ තරුණම සෛල. ඒ විදිහට තමයි තියෙන්නේ. එතකොට දිගටම සෛල හදන නිසා වක්‍රතාවය දිගින් දිගටම වැඩි වෙනවා. ඒ වක්‍රතාවය වැඩි වෙන එකේ ප්‍රතිඵලයක් විදිහට අන්තිමට ප්ලස් පවර් එක වැඩි වෙලා ළඟ ඔබ්ජෙක්ට්ස් වලින් එන ආලෝක කිරණ ෆෝවියා එකේ ફોකස් කරගන්න බැරි වෙනවා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට ළඟ පේන්න තියෙනවා. ඒ කියන්නේ 40 සෙන්දරිය එනවා. ඒ කියන්නේ ප්‍රෙස් බයෝපියා එනවා. ඔය තමයි මේන්ලිම කතා කරන්නේ. දැන් අපි කතා කරන්නේ කැටරැක්ට් වලදී ලෙන්ස් එකට වෙන්නේ මොකක්ද කියන එක තමයි ඊගාවට කතා කරන්නේ. හරි. එතකොට අපි ඊගාවට කතා කරමු මේවට කෝසස් මොනවද කියලා.
හරිද? කෝසස් ගත්තයින් පස්සේ අපි කතා කරනවා කැටරැක්ට් වල බලපාන ප්‍රධානම කෝස් එක තමයි ඒජින්. වයසට යන එක තමයි ප්‍රධානම බලපාන්නේ මේකට. හරි. ඊට පස්සේ කියන්නේ ඒජ් එක බලපානවා. ඊගාවට එන්ඩෝක්‍රයින් ඩිසීසස් බලපානවා. එන්ඩෝක්‍රයින් ඩිසීසස් වලදී ප්‍රධානම බලපාන්නේ ඩයබටික්. එතකොට මොනවාද? ඒජින් වලට පස්සේ කැටරැක්ට් වලට ප්‍රධානම බලපාන සාධකය තමයි ඩයබටික්. ඊට පස්සේ ගැලැක්ටොසීමියා, හෝමොසිස්ටින් යූරියා, හයිපෝපැරාතයිරොයිඩිසම්. හයිපෝපැරාතයිරොයිඩිසම් කියන්නේ තයිරොයිඩ් ග්ලෑන්ඩ් එක හරියට වැඩ කරන්නේ නැහැ. පැරාතයිරොයිඩ් හෝමෝන් ලෙවල් එක අඩුයි. අපි දන්නවා පැරාතයිරොයිඩ් හෝමෝන් වලින් කැල්සියම් මේ මෙටබොලිසම් එක මේන්ටේන් කරන්නේ. ඒතර කැල්සියම් ලෙවල් එක වැඩි කරගන්න තමයි පැරාතයිරොයිඩ් හෝමෝන් එක ඕනේ. ඒතර පැරාතයිරොයිඩ් හෝමෝන් එක අඩු වෙනවා කියන්නේ කැල්සියම් ලෙවල් එක අඩු වෙනවා. ඒ කියන්නේ හයිපෝකැල්සීමියත් බලපානවා මේ කැටරැක්ට් වලට. ඊට පස්සේ විල්සන්ස් ඩිසීස්. විල්සන්ස් ඩිසීස් කියන්නේ මොකක්ද කියලා දන්නවනේ. විල්සන්ස් ඩිසීස් වල ඇවිල්ලා කොප ඇකියුමුලේෂන් එක වැඩි වෙනවා. ඊට පස්සේ මැල් නියුට්‍රිෂන්. ඒකත් එන්ඩෝක්‍රයින් ඩිසීස් එකක් විදිහට තමයි අරන් තියෙන්නේ. එතකොට ප්‍රධානම බලපාන සාධකය මොකද්ද? ඒජින්. ඊට අමතරව බලපානවා එන්ඩෝක්‍රයින් ඩිසීසස්. එන්ඩෝක්‍රයින් ඩිසීසස් වලින් ප්‍රමුඛම එක ඩයබටික් මෙලයිටස්. ඊට අමතරව හයිපෝපැරාතයිරොයිඩිසම්, ගැලැක්ටොසීමියා, හයිපෝකැල්සීමියා වගේ ඒවා බලපානවා. ඊට පස්සේ සිස්ටමික් ඩිසීසස් බලපානවා. සිස්ටමික් ඩිසීසස් විදියට ඒටොපික් ඩර්මටයිටිස් බලපාන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩක් කැටරැක්ට් හදන පේෂන්ට්ලා සමහරක් වෙලාවට ඒටොපික් ඩර්මටයිටිස් එක්ක ඇසෝසියේට් වෙන්න පුළුවන්. මොකද්ද ඒටොපික් ඩර්මටයිටිස් කියලා කියන්නේ? ඒටොපික් ඩර්මටයිටිස් කියලා කියන්නේ ඒටොපික් කියලා කියන්නේ more prone to get allergies. allergies වෙන හැකියාව ප්‍රවණතාවය වැඩි. ඒටොපික් ඩර්මටයිටිස් කියලා කියන්නේ එයා ඒටොපික්. ඒක නිසා එයාට ඉන්ෆ්ලමේෂන් එනවා ඩර්මිස් එකේ. ඩර්මිස් එකේ ඉන්ෆ්ලමේෂන් එන ගතිය වැඩි. ඒතකොට එහෙම කට්ටිය ඇවිල්ලා ගොඩක් වෙලාවට ඇඟේ ඔටෝ ඇන්ටිබොඩිස් හදන ගතිය වැඩි. ඒකේ ප්‍රතිඵලයක් විතර කැටරැක්ට් වෙන්න පුළුවන්. ඊට පස්සේ මයෝටොනික් ඩිස්ට්‍රොෆි වලදී එන්න පුළුවන්. නියුරෝෆයිබ්‍රෝමැටෝසිස් වලදී එන්න පුළුවන්. නියුරෝෆයිබ්‍රෝමැටෝසිස් කියන්නේ මොකක්ද කියලා දන්නවා. ඊට පස්සේ HIV AIDS වලදී එන්න පුළුවන්. ඊගාවට ඔකියුලර් ඩිසීස් කන්ඩිෂන් වලදී එන්න පුළුවන්. මොනවද? ස්ටික්ලර් සින්ඩ්‍රෝම් වලදී වහු රෙටිනයිටිස් පිග්මන්ටෝසා, ක්‍රොනික් ඇන්ටීරියර් ඌවියයිටිස් වලදී එන්න පුළුවන්. අපි ඌවියයිටිස් කියන්නේ මොකක්ද කියලා කතා කරා. ඊට පස්සේ හයි මයෝපියා වලදී එන්න පුළුවන්. හයි මයෝපියා කියන්නේ මොකද? මයෝපියා කියලා කියන්නේ රිෆ්‍රැක්ටිව් එරර් එකක්. අපි ඒක රිෆ්‍රැක්ටිව් එරර් එකත් කතා කරමු. මයෝපියා කියලා කියන්නේ ළඟ පේනවා දුර පේන්නේ නැහැ. ඒතකොට හයි මයෝපියා කියන්නේ දුර පෙනීමේ ගොඩක් අඩු වුණායින් පස්සෙත් මේක එන්න පුළුවන්. තව මෙඩිකේෂන් වලදී එන්න පුළුවන්. මෙඩිකේෂන් විදියට ගොඩාක්ම බලපාන්නේ ස්ටෙරොයිඩ්ස් වර්ග. ඕනම වර්ගයක ස්ටෙරොයිඩ් වල එක්ක කැටරැක්ට් වෙන්න පුළුවන්. ඒකයි ගොඩක් වෙලාවට පොඩි කට්ටියට ලොන්గ్ ටර්ම් ස්ටෙරොයිඩ් පාවිච්චි කරන්න එපා කියලා කියන්නේ හේතු දෙකක් තියෙනවා. ඒ තමයි එකක් තමයි ස්ටෙරොයිඩ් ලොන්గ్ ටර්ම් යූස් කරද්දී growth retardation එන්න පුළුවන්. මොකද ස්ටෙරොයිඩ් කියන එක බලපානවා බෝන් growth එකට. බෝන් density එක අඩු වෙන්නත් බලපානවා. ඒත් එක්කම ඕනම වර්ගයක corticosteroid එක topical වෙන්න පුළුවන්, inhalation වෙන්න පුළුවන්, IV වෙන්න පුළුවන්, oral වෙන්න පුළුවන්. ඕනම විදිහේ corticosteroid එක long term use කරනකොට ඒක cataract වෙන්න බලපාන්න පුළුවන්. ඊගාවට acetyl choline esterase inhibitors බලපානවා. අය amiodarone නිසා cataract වෙන්න පුළුවන්. මොකද amiodarone කියන්නේ? amiodarone කියලා කියන්නේ anti arrhythmic drug එකක්. අපි කතා කරා potassium channel blocking action එකක් තමයි amiodarone වලට mainlyම තියෙන්නේ. amiodarone වලට cataract වෙන්න පුළුවන්. eye problems වෙන්න පුළුවන්. ඊගාවට තව benzodiazepine වගේ ඒවාට benzodiazepine කියලා කියන්නේ මොකද? GABA මේ agonist එකන්නේ. GABA agonist එකක්. ඒක inhibitory action එකක් කරන්නේ. benzodiazepine නිසාත් cataract වෙන්න පුළුවන්. ඔය වගේ medications නිසා cataract වෙන්න පුළුවන්. substances නිසා එන්න පුළුවන්. substance abuse එක නිසා traumatic injuries නිසා එන්න පුළුවන්. ඉතින් traumatic injuries ගත්තයින් පස්සේ ඒක ඇවිල්ලා blunt trauma එකක් වෙන්න පුළුවන්. penetrating trauma එකක් වෙන්න පුළුවන්. perforating එකක් වෙන්න පුළුවන්. අපි ඉස්සෙල්ලා කතා කරා මේ red eye එක වසනනකොට patient කෙනෙක්ගේ අපි බලන්න ඕනේ lens එකට damage වෙලා තියෙනවද කියලා. මොකද ඒකේ long term complication එකක් විදිහට cataract වෙන්න පුළුවන්. blunt trauma, penetrating trauma වලදී. ඊට පස්සේ මේ අල්ට්‍රාවයලට් රේඩියේෂන් වලට එක්ස්පෝස් වෙන එකකින් වෙන්න පුළුවන්. අයනයිසින් රේඩියේෂන් වලට එක්ස්පෝස් වෙන එකකින් වෙන්න පුළුවන්. කලින් කරපු අයි සර්ජරිස් නිසා කැටරැක්ට් වෙන්න පුළුවන්. ඒ වගේ දේවල්. ආයිත් ඩවුන් සින්ඩ්‍රෝම්, ඩිස්ට්‍රොෆික් මයෝටෝනියා එක අපි ඉස්සෙල්ලත් කිව්වා. ඊට පස්සේ ලෝස් සින්ඩ්‍රෝම් වගේ ඇසෝසියේටඩ් සින්ඩ්‍රෝම්ස් නිසා cataract වෙන්න පුළුවන්. congenital abnormalities නිසා එන්න පුළුවන්. congenital infection නිසා එන්න පුළුවන්. උදාහරණයක් විදිහට torch infection, toxoplasmosis නිසා, ඊට පස්සේ rubella, cytomegalovirus, herpes virus වගේ නිසා infection නිසා, congenital infection නිසාත් එන්න පුළුවන්.
ආයි ඌවියිටිස් වගේ ඉන්ෆ්ලමේටරි කන්ඩිෂන් නිසා එන්නත් පුළුවන්. ඕවා තමයි ප්‍රධානම කෝසස් තියෙන්නේ කැටරැක්ට් වලට. අපිට හම්බෙන ප්‍රධානම කෝසස් දෙකක් තමයි ඕවා ඇවිල්ලා කෝසස්. ඒතර අපි කැටරැක්ට් පේෂන් කෙනෙක් ආවම පස්සේ ඊඩියොලොජිස් බලන්න ඕනේ. ඒකෙදි හිස්ටරි ගන්න ඕනේ. ඒ හිස්ටරි ගද්දී මෙන්න මේවා එක්ස්ක්ලූඩ් කරන්න ඕනේ. මේකට කියන්නේ මේ පේෂන්ට්ට කැටරැක්ට් එන්න බලපාලා තියෙන්නේ මොන හේතුවද කියලා බලන්න ඕනේ. දැන් අපි හිතමුකෝ අපි දන්නවා කැටරැක්ට් වලින් ප්‍රධානම බලපාන්නේ ඒජින් සහ ඩයබටික් මෙලයිටස්. යම් කිසි කෙනෙක් ඉන්න පුළුවන් අවුරුදු 30ක වගේ ළමයි. ඒතර ඒජිනුත් නැහැ යාගේ. ඒ වගේම යාට ඩයබටිකුත් නැහැ. එහෙම වුණොත් එහෙම යාට කැටරැක්ට් එන්න වෙන හේතුවක් නේ බලපාන. සමහරක් විට යා ක්‍රොනික් ස්ටෙරොයිඩ් යූස් කරන කෙනෙක් වෙන්න පුළුවන්. එතකොට ඒ වගේ කන්ඩිෂන් එකක්. එතකොට එයාගේ එන්නේ ඒ වගේ එහෙම නැත්නම් එයාට සමහරකට සිස්ටමික් ඩිසීස් එකක් තියෙන්න පුළුවන්. HIV පේෂන්ට් කෙනෙක්ද දන්නෙත් නැහැ. ඒ වගේ එයාට හේතුව මොකක්ද කියන එක බලන්න අපි මේ ටික දැනගෙන ඉන්න ඕනේ. මොනවාද මේ කැටරැක්ට් වලට කෝසස් කියලා. ඒ වගේම ඔළුවේ තියාගන්න ඕනේ ප්‍රධානම කෝසස් දෙක තමයි ඩයබටික් මෙලයිටස් and ඒජින්. හරි. එතකොට දැන් අපි පැතොජෙනෙසිස් එක කතා කරන්න යන්නේ කැටරැක්ට් වල. පැතොජෙනෙසිස් එක ගැන අපි ඉස්සෙල්ලාම ඇනටොමි එක ගැන කතා කරානේ. ඒකේ ෆිසියොලොජි එක ගැන කතා කරානේ. දැන් යන්නේ පැතොජෙනෙසිස් එකට. පැතොජෙනෙසිස් එකේදී අපි ඉස්සෙල්ලා කිව්වා ඒජින්, ඩයබටික් මෙලයිටස්, හයිපර්කැල්සීමියා වගේ ඒවා මේකට බලපානවා. ඊට පස්සේ මේකෙදි වෙන්නේ මේ වයසට යෑමත් එක්ක අපේ ප්‍රෝටීන් මොකද වෙන්නේ? ඩීනේචර් වෙනවා. ඒතකොට ලෙන්ස් ෆයිබර්ස් වල තියෙන ප්‍රෝටීන් ඩීනේචර් වීමක් සිද්ධ වෙනවා. ඒතකොට ඩීනේචර් වුණාන් පස්සේ මොකද වෙන්නේ? ඒක සමහරකට නියුක්ලියර් ෆයිබර්ස් වල වෙන්න පුළුවන්, කෝටිකල් ෆයිබර්ස් වෙන්න පුළුවන්, පොස්ටීරියර් ලෝබ් එකේ මේ මොනවාද ෆයිබර්ස් වල වෙන්න පුළුවන්. කියන්නේ ලෙන්ස් එකේ වුණොත් එහෙම ඒකට කියන අපි මොකද? ලෙන්ටිකියුලර් කැටරැක්ට්, ලෙන්ස් කියන්නේ සෝරි මේ නියුක්ලියර් කැටරැක්ට් කියනවා. කෝටෙක්ස් එකේ આવොත් කෝටිකල් කැටරැක්ට් කියනවා. ඊට පස්සේ පොස්ටීරියර් ලෝබ් එකේ આવොත් එම සබ් කැප්සියුලර් කැටරැක්ට් කියලා කියනවා. කැටරැක්ට් වර්ගත් ගොඩක් තියෙනවා. එතකොට කොහොම හරි ලෙන්ස් ෆයිබර්ස් වල තියෙන ප්‍රෝටීන් ඩිනේචර් වීමක් එක්ක තමයි මේ මේක පටන් ගන්නෙ. ඒකෙදි වෙන්නේ ලෙන්ස් එකේ ඔපැසිටි එක මොකද වෙන්නේ? වැඩි වෙනවා. ලෙන්ස් එකේ ඔපැසිටි එක වැඩි වෙනවා. ලෙන්ස් එකේ ඔපැසිටි එක වැඩි වුණාම ට්‍රාන්ස්පේරන්සි ගතිය ලෙන්ස් එකේ අඩු වෙනවා. ලෙන්ස් එකේ ට්‍රාන්ස්පේරන්සි ගතිය අඩු වෙනවා. හරි? එතකොට ඒත් එක්කම වෙන අනිත් දේ තමයි ඔපැසිටි එක වැඩි වීමත් එක්ක ලෙන්ස් එකේ මේ ට්‍රාන්ස්පේරන්සි එක අඩු වෙනවා. ඒ වගේම ලෙන්ස් එක ඇඩ්ජස්ට් කරගන්නත් අමාරුයි. يعني කියන්නේ වක්‍රතාවය අඩු වැඩි කරගන්නත් අමාරු වෙනවා. එතකොට වෙන්නේ එයාට ලයිට් රේස් ඇහැ ඇතුළට ලෙන්ස් එක හරහා ඇතුළු වෙන එක මොකද වෙන්නේ? අඩු වෙනවා. ඒක නිසා විෂුවල් ඉම්පයර්මන්ට් එකක් එනවා. එතකොට මේ early features තමයි visual impairment එකේ බ්ලෙයා සහ කියන්නේ බ්ලෙයා කියන්නේ එයාට light scattered වෙලා තමයි පේන්නේ. ඒ වගේම අනිත් එක තමයි ගොඩක් වෙලාවට night time එකේදී තමයි එයාට මේ symptoms වැඩි. කියන්නේ vision impairment එක significant වෙන්නේ night time. ඒකට හේතුව වෙන්නේ අපි හිතමුකෝ cortical cataract කියලා. දැන් cortical cataract ගත්තොත් එහෙම cortical cataract කියන්නේ ඒක cortex එකේ තමයි එන්නේ. ඒතර cortex එකේ ආවම ඒක අර අපේ පියුපිල් එක තුනනේ කොච්චර වුණත් අයිරිෂ් එකෙන් හැදෙන පියුපිල් එක හරහානේ ලයිට් රේස් එන්නේ. ඒතකොට දවල් කාලෙදී අපේ ආලෝක ප්‍රමාණය අපේ ඇහැට එන ආලෝක ප්‍රමාණය වැඩි නිසා ඒ ටික අඩු කරන්න පියුපිල් එක කන්ස්ට්‍රික්ට් වෙලා තමයි තියෙන්නේ. ඒතකොට කෝටිකල් කැටරැක්ට් වල කෝටිකල් ස්පයික්ස් තියෙනවනේ. එහෙනම් අපි රෙඩ් රිෆ්ලෙක්ස් එක බලුවොත් එimhe කෝටිකල් ස්පයික්ස් පේනවා අපිට. හරිද? ඒතකොට කෝටිකල් ස්පයික්ස් තිබ්බට අර මේ ඒක සාමාන්‍ය කොඩිකල් ස්පයික්ස් බලන්න ඇහැ ඩයලේට් කරන පියුපිල් එක ඩයලේට් කරලා තමයි බලන්නේ. පියුපිල් එක ඩයලේට් කරේ නැත්නම් අපිට කොඩිකල් ස්පයික්ස් බලන්න හම්බෙන්නේ නැහැ. ඒතර කොඩිකල් ස්පයික්ස් තියෙනකොට එයාගේ ඒක තියෙන පියුපිල් එකේ කියන්නේ වටේ මාජින් එකනේ. ලෙන්ස් එකේ වටේ මාජින් එකනේ. කොනේ හරියනේ. එතකොට පියුපිල් එක කන්ස්ට්‍රික්ට් වුණාන් පස්සේ අර කොඩිකල් ස්පයික්ස් අයිරිෂ් එකෙන් වැහෙනවා. එතකොට එන ලයිට් රේස් වලට කෝඩිකල් ස්පයික්ස් වලින් කිසිම බලපෑමක් වෙන්නේ නැහැ. ඉම්පයර්මන්ට් එක සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා දවල් කාලයේදී යාගේ විෂන් එකේ ඉම්පයර්මන්ට් වෙන එක අඩුයි. හැබැයි සිග්නිෆිකන්ට්ලි රැට වැඩි වෙනවා ඒක. ඒකට හේතුව රැට තියෙන ආලෝක කිරණ ප්‍රමාණය අඩු නිසා වැඩි ආලෝක කිරණ ප්‍රමාණයක් ඇහැට ගන්න පියුපිල් එක ඩයලේට් වෙනවා. ඒතර පියුපිල් එක ඩයලේට් වුණාන් පස්සේ අර ආලෝක කිරණ එන මාර්ගයට අර කෝඩිකල් ස්පයික්ස් ඇතුල් වෙනවා. ඒතර කෝඩිකල් ස්පයික්ස් වලින් ඉම්පයර්මන්ට් එකක් වෙනවා ලයිට් රේස් වලට. එතකොට රැට සිග්නිෆිකන්ට්ලි ඒකේ අඩුවීමක් අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ late features දැන් ඒතර බ්ලෙයාස් scattered light ඇවිල්ලා early features, late features විදියට ඇවිල්ලා distant vision loss එකක් අපිට significantly බලා ගන්න පුළුවන්. ඒකෙදි ඇත්තටම කිව්වොත් මේකෙදි lens එකේ opacity එක නිසා light rays ඇතුළට එන එකනේ අඩු වෙලා තින්නේ. ඒත් එක්කම අපි කිව්වා
මොකද වක්‍රතාවය අඩු වැඩි කරගන්නත් එයාට බාධාවක් තියෙන නිසා රිෆ්‍රැක්ෂන් එරර් එකකුත් තියෙනවා. ඒත් එක්කම බ්ලඩ් විෂන් එකක් තියෙනවා. එතකොට මෙතනදී ඩිස්ටන්ස් විෂන් ලොස් එක නියර් විෂන් ලොස් එකට වැඩිය සිග්නිෆිකන්ට් වෙනවා. ඒකත් මතක තියාගන්න ඕනේ. හරි. දැන් මේ අපි කතා කරේ වයසට යනකොට වෙන හැදිනේ. වයසට යෑමත් එක්ක ප්‍රෝටීන් ඩීනේචර් වීමත් එක්ක වෙන විදියනේ ඔපැසිටි එක. තව දැන් ඩයබටික් පේජ් අපි කොහොමද ඩයබටික් ප්‍රධානම හේතුවක් කියලා. ඒතර ඩයබටික් නිසා කොහොමද කැටරැක්ට් එන්නේ? ඒකේ පතොජෙනිසිස් එක මොකද්ද? ඒක වෙන්නේ මෙහෙමයි. අපේ ඇඟේ ග්ලූකෝස් මෙටබොලිසම් එක කරන මේන්ම පාත්‍ය හතරක් තියෙනවා. ඒ වෙවිල්ල එකක් ග්ලයිකොලිසිය, ආපහු හෙක්සෝස් මොනොෆොස්ෆේට් පාත්‍ය එක, ක්‍රෙබ්ස් සයිකල් එක, සෝබිටෝල් පාත්‍ය එක. ඕවා තමයි හතර. මොනවද? ග්ලයිකොලිසිය, ඊට පස්සේ හෙක්සෝස් මොනොෆොස්ෆේට් පාත්‍ය එක, ක්‍රෙබ්ස් සයිකල් එක, සෝබිටෝල් පාත්‍ය එක. දැන් මෙතනදී අපේ ග්ලූකෝස් ලෙවල් එක ඇඟේ වැඩි වුණායින් පස්සේ වෙන්නේ ලෙන්ස් එක ඇතුළට යන ග්ලූකෝස් ප්‍රමාණයත් වැඩි වෙනවා. ඒ කියන්නේ සරලව කිව්වොත් අපේ ඇඟේ ග්ලූකෝස් ලෙවල් එක වැඩි වුණායින් පස්සේ මොනවාද සිලියරි බොඩිස් වලින් සික්‍රීට් කරන ග්ලූකෝස් ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට ඒ ග්ලූකෝස් ලෙන්ස් එක ඇතුළට යන ප්‍රමාණය වැඩි වෙනවා. ලෙන්ස් එකේ ග්ලූකෝස් ලෙවල් එක වැඩි වෙනවා. එතකොට ලෙන්ස් එකේ ග්ලූකෝස් ලෙවල් එක වැඩි වුණාම මෙතනදී ප්‍රධාන වශයෙන් බලපාන්නේ සෝබිටෝල් පාත්‍යයකට. හරිද? සෝබිටෝල් පාත්‍යයකේදී කරන්නේ ග්ලූකෝස් ඇල්ඩෝස් රිඩක්ටේස් කියන එන්සයිම් එක යූස් කරලා සෝබිටෝල් බවට කන්වර්ට් කරන එක. එතකොට ලෙන්ස් එකේ ග්ලූකෝස් ලෙවල් එක වැඩි වුණාන් පස්සේ සෝබිටෝල් පාත්‍යයක ඉන්ක්‍රීස් වෙනවා. සෝබිටෝල් පාත්‍යයක ඉන්ක්‍රීස් වෙන්නේ ඇයි කියලා අහුවොත් එimhe අපි දන්නවා ප්‍රතික්‍රියක වැඩි වෙනකොට ප්‍රතික්‍රියාව සිද්ධ වෙලා ප්‍රතිඵල හදන ප්‍රමාණය වැඩි වෙනවා. ප්‍රතික්‍රියක පැත්ත බර වැඩි කරද්දී ප්‍රතිඵල පැත්තට ඒක යනවා. ඒ කියන්නේ ඉස්සරහට ප්‍රතික්‍රියාව සිද්ධ වෙනවා කියන එක අපි දන්න එකක්නේ. ඒතර ග්ලූකෝස් ලෙවල් එක වැඩි වෙනකොට සෝබිටෝල් හදන එක මොකද වෙන්නේ? වැඩි වෙනවා. ඒතර සෝබිටෝල් හදුවම ලෙන්ස් එක ඇතුලේ සෝබිටෝල් ලෙන්ස් එකෙන් අයින් කරගන්න බෑ. ලෙන්ස් එකෙන් සෝබිටෝල් අයින් කරන්න බෑ. ඒතර සෝබිටෝල් මොකද වෙන්නේ? ලෙන්ස් එක ඇතුලේ ඇකියුමුලේට් වෙනවා. ඒතර සෝබිටෝල් කියන්නේ ඔස්මොටික් පාටිකල් එකක් නිසා ඒකෙන් මොකද වෙන්නේ? ලෙන්ස් එක ඇතුලේ ඔස්මොලැරිටි එක වැඩි කරනවා. ඔස්මොලැරිටි එක වැඩි කරාම පස්සේ අපි දන්නවා ඔස්මොලැරිටි එක අඩු තැන ඉඳන් ඔස්මොලැරිටි එක වැඩි තැනටනේ වතුර එන්නේ. ඒතර ලෙන්ස් එක ඇතුලට වතුර එනවා. ඒතකොට ලෙන්ස් එක මොකද වෙන්නේ? ඉඩීමටස් වෙනවා. ලෙන්ස් එක ඔපැක් වෙනවා. ඔපැක් වුණායින් පස්සේ අපි කිව්වා ඉස්සෙල්ලා ලෙන්ස් එක ට්‍රාන්ස්පරන්සි එක තිය මේන්ටේන් කරන්න ලෙන්ස් එකේ ඉන්ටර්සෙලියුලර් ස්පේස් එක අවම කරලා තියෙන එපිතීලියල් සෙල්ස් වලින් හදන සෛල එකට පැක් කරලා ඉන්ටර්සෙලියුලර් ස්පේස් එක අඩුම වෙන්නයි හදලා තියෙන්නේ කියලා. දැන් මොකද වෙන්නේ? ඇතුළට සෛල වතුර එද්දි ඉන්ටර්සෙලියුලර් ස්පේස් එක වැඩි වෙනවා. මොකද ෆ්ලුයිඩ් ඇකියුමුලේට් වෙනවා ලෙන්ස් එකේ. ඒතකොට ලෙන්ස් එකේ ඉඩීමටස් වෙලා ඔපැක් වෙලා ඔපැසිටි එක වැඩි වෙලා ලයිට් රේස් වලට ඇතුළු වෙන්න අමාරුයි හරියට ස්කැටර්ඩ් වෙනවා. ඒක නිසා තමයි බ්ලෙයා එන්නේ මේ සිම්ප්ටම්ස් එන්නේ. විෂන් ඉම්පයර්මන්ට් එන්නේ කැටරැක්ට් එන්න හේතුව ඩයබටික් මෙලයිටස් වලදී ඒක තමයි සිද්ධ වෙන්නේ. හරි. ඒතර අපි පැතොජෙනිසිස් එක කතා කරා. ඒතර පැතොජෙනිසිස් එකත් එක්ක දැන් මේක වෙන්න පුළුවන් තැන අනුව වෙනස් වෙනවා. වර්ග ප්‍රධාන වශයෙන් තුනක් තියෙනවා. කෝටිකල් කැටරැක්ට්, නියුක්ලියර් කැටරැක්ට්, පොස්ටීරියර් සබ්කැප්සියුලර් කැටරැක්ට් කියලා. නියුක්ලියර් කැටරැක්ට් කියන්නේ ලෙන්ස් එකේ නියුක්ලියස් එකේ තමයි ඔපැසිටි එක එන්නේ. ඊට පස්සේ කෝටිකල් කැටරැක්ට් කියන්නේ කෝටෙක්ස් එකේ තමයි එන්නේ. ඒතර කෝටෙක්ස් එක යවුවොත් එහෙම අපි ඉස්සෙල්ලා කිව්වා වගේ රෙඩ් රිෆ්ලෙක්ස් එක බලද්දි ඩයලේට් කරලා අපිට කෝටිකල් ස්පයික්ස් බලා ගන්න පුළුවන්. ගොඩක්ම කෝටිකල් කැටරැක්ට් එකට බලපාන්නේ ඩයබටික් and ඒජින් තමයි මේන්ලින් බලපාන්නේ. ඊට පස්සේ පොස්ටීරියර් දැන් නියුක්ලියර් කැටරැක්ට් ඔය දැන් කිව්වේ කෝටිකල් කැටරැක්ට්. ඉතින් නියුක්ලියර් කැටරැක්ට් ගත්තාම පස්සේ ඒජින් තමයි ප්‍රධානම බලපෑම සිද්ධ වෙන නියුක්ලියර් කැටරැක්ට් වලට. මොකද හේතුව නියුක්ලියර් කැටරැක්ට් පටන් ගන්න අපි කියන්නේ නියුක්ලියස් එක කියලා. ඒතර නියුක්ලියස් එක කියන්නේ වයසට යන සෛල තමයි නියුක්ලියස් එක ළඟ තියෙන්නේ. නියුක්ලියස් එක ළඟ තියෙන වයසට යන සෛල. එතකොට වයසට යෑමත් එක්ක තමයි නියුක්ලියර් කැටරැක්ට් ප්‍රධාන වශයෙන් වෙන්නේ. ඒ කියන්නේ ඩීනේචර් ප්‍රෝටීන් ඩීනේචර් නිසා තමයි ඒක එන්නේ. ඒතර පොස්ටීරියර් සබ්කැප්සියුල ඇවිල්ලා ගත්තායින් පස්සේ ඒක තියෙන්නේ ලෙන්ස් එකේ පොස්ටීරියර් පෝල් එකේනේ. ලෙන්ස් එකේ පොස්ටීරියර් පෝල් එකේ තමයි තියෙන්නේ. හරිද? එතකොට එතනදී මේ growing appearance එකක් තමයි එන්නේ. growing appearance එකක් කියලා කියන්නේ ඒක ඇතුළේ නිකන් particle තියෙනවා වගේ තමයි අපිට පේන්නේ. يعني හවක් shape එකක් තියෙනවා වගේ තමයි ඒකෙදි අපිට පේන්නේ. ඒකටත් ප්‍රධාන වශයෙන් ඩයබටික් ස්ටෙරොයිඩ් යූස් කරන එක ට්‍රෝමා හැම බලපාන්න පුළුවන් කියලා කියනවා posterior subcapsule එකට. ඒතකොට signs and symptoms ගත්තාන් පස්සේ mainlyම patient present වෙන්නේ vision impairment එකත් එක්ක. ඒ vision impairment එක ගොඩක් වෙලාට painless. එයාට ඒක දැනෙන්නේ නැහැ. දැන් glaucoma වගේ එකක නම් retinal tear එකක් වගේ නම් එයාට eye pain එකක් එක්ක තමයි ඒක present වෙන්නේ. ඒ නිසා ඒක අඳුර ගන්න පුළුවන්. මෙතනදී cataract එකේදී vision loss එක වෙන්නේ eye pain එකක් නැතුව. ඒ වගේම progressively තමයි වෙන්නේ. එකපාරට acutely එක වෙන්නේ නැහැ.
ග්‍රැජුවල් ප්‍රොග්‍රෙසිව් ඔන්සෙට් එකක් තමයි තියෙන්නේ. ඒ වගේම අපි ගෝ නියර් විෂන් ඉම්පයර්මන්ට් එක ඩිස්ටන්ස් විෂන් ඉම්පයර්මන්ට් එක දෙකම වෙනවා. ඒකෙත් සිග්නිෆිකන්ට්ලිම වැඩි වෙන්නේ ඩිස්ටන්ස් විෂන් ඉම්පයර්මන්ට් එක. හරි. ඊට පස්සේ අපි ගෝ බ්ලෙයාර්ස් එන්න පුළුවන් කියලා. ඊට පස්සේ ස්ටාර්බර්ස් නයිට් ටයිම් ඩ්‍රයිවිං ඩිෆිකල්ටිස් එන්න පුළුවන්. ඒ නයිට් ටයිම් ඩ්‍රයිවිං ඩිෆිකල්ටිස් එන්නේ අපි ගෝ නයිට් ටයිම් තමයි මොස්ට් සිග්නිෆිකන්ට්ලි මේක ඉන්වෝල්ව් වෙන්නේ. මොකද හේතුව මේ ලයිට් රේස් වැඩිපුර ප්‍රමාණයක් ඇහැට ඇතුළු වෙන්න පියුපිල් එක ඩයලේට් වෙන්නේ නයිට් ටයිම්. එතකොට තමයි මේක ඉම්පයර්මන්ට් එක වෙන්නේ මේ කැටරැක්ට් එක හැදෙච්ච එකෙන්. හරිද? ඊට පස්සේ කලර් පර්සෙප්ෂන් වල චේන්ජස් එන්නත් පුළුවන්. ඊට පස්සේ හරි ඊගාට අපි යමු කැටරැක්ට් වලට දෙන ට්‍රීට්මන්ට්ස් වලට. කැටරැක්ට් වල ට්‍රීට්මන්ට් ගත්තාම පස්සේ මේකේ ෆාමකොලොජිකල් ට්‍රීට්මන්ට් නෑ. ඩ්‍රග් දීලා මේක හරි ගස්සවන්න බෑ. ඒක නිසා අපි අනිවාර්යයෙන්ම සර්ජිකල් ප්‍රොසීඩියර් එකකට යන්න ඕනේ. එතකොට ඒකේ අපි ඈත අතීතයේ ඉඳන් වර්තමානයේ දක්වා මේ සර්ජිකල් ප්‍රොසීඩියර් වල වෙනස් වීම ගත්තොත් එimhe ඉස්සෙල්ලාම කරලා තියෙන්නේ ක්‍රවුචින්. හරිද? ක්‍රවුචින් කියලා කියන්නේ ඒක very unpleasant surgery එකක්. ඒ කියන්නේ ගොඩක්ම unpleasant surgery එකක්. මේක ඇවිල්ලා ඇයට blunt trauma එකක් වගේ කරලා lens එක අයින් කරන එක තමයි කරන්නේ. මොකද හේතුව lens එක තියෙන දැන් මෙතනදී කරන්නේ lens එක අයින් කරනවා. ඒතකොට ඒ කාලේ lens එක අයින් කරලා අලුතෙන් lens එකක් දාන system එකක් තිබ්බේ නැහැ. ඊතර ටෙක්නික් එකක් තිබ්බේ නැහැ. lens එක අයින් කරන එක තමයි කරන්නේ. ඒක punched out කළා වගේ තමයි. يعني ඇත්තටම blunt injury එකකින් තමයි ඒක මේ lens එක අයින් කරන්නේ. ඒතකොට lens එක අයින් කරාන් පස්සේ දැන් lens එක නැහැ නේ. දැන් lens එක නැතුනම කෝණියායක තියෙනවා. කෝණියාකාර ආලෝක කිරණ යනවා. ඒතර 121ක් වර්ධනය කරන එක රිෆ්‍රැක්ෂන් එක කරන්න lens එකක් නැහැ එතන. එතකොට ඒ 121 රිෆ්‍රැක්ෂන් එක කරන්න lens එකක් ඉස්සරහට දානවා. ප්ලස් lens එකක් ඉස්සරහට දානවා. එතකොට ඒ ක්‍රවුචින් කරලා ඒක ඉස්සරහට ප්ලස් lens එකක් දානවා. ඒ කාචය අවශ්‍ය කරන වර්ධනය ආරම්භ දෙන්න. හරි. ඒක තමයි කරන්නේ. ඒක ඇතුලේ ගොඩක්ම අන්ප්ලසන්ට් වගේම ඉන්ෆෙක්ෂන් එන්න, කොම්ප්ලිකේෂන්ස්, කෝනියල් ඩිෆෝමිටිස් එන්න තියෙන අවදානම වැඩි එකේ. ඊට පස්සේ කාලයක් යද්දී ඊට පස්සේ ආවා මේ මොකද්ද ඉන්සිෂන් එකක් දාලා lens එක අයින් කරන්නේ. හරිද? ඉන්සිෂන් එකක් දාලා lens එක අයින් කරනවා. ඒ ඉන්සිෂන් එක ලොකු ඉන්සිෂන් එකක්. ලොකු ඉන්සිෂන් එකක් දාලා ඒකෙන් lens එක අයින් කරනවා. අලුත් lens එකක් දාන්නේ. ඒත් lens එකක් දාන ටෙක්නික් එකක් ඇවිල්ලා තිබ්බේ නැහැ. එතකොටත් කරන්නේ lens එක අයින් කරනවා, ස්ටිචස් දානවා. කලින් එක තරම්ම අවුලක් නැති වුණාට අර ස්ටිචස් දාන නිසා වෙන්නේ ඒ ස්ටිචස් වලින් එන ප්‍රොබ්ලම් එකක්. මොකද හේතුව දැන් ඒක අපි දාන්නේ දැන් ලිම්බස් එකේ අපි දාන කැපුම ඉන්සිෂන් එකට අපි ස්ටිචස් දානනේ. ඒතර ඒ ස්ටිචස් හීල් වෙද්දී සමහරක් විට ස්ටිචස් ලිහෙන්න පුළුවන්. එතනින් ඉන්ෆෙක්ෂන් වෙන්න පුළුවන්. හිමොරේජ් වෙන්න පුළුවන්. ඉන්සිෂන් එක ලොකු නිසා ඉන්ටර්නල් හිමොරේජ් එකක් වෙන්න පුළුවන්. හිමොරේජ් එකක් ඇවිල්ලා ඊට පස්සේ ඒකෙන් ට්‍රැබකියුලර් මෙෂ්වක් එක බ්ලොක් වුණොත් එහෙම ක්ලොට් එකක් හැදිලා ඒකෙන් ග්ලූකෝමා කන්ඩිෂන් එකක් එන්න පුළුවන්. ඊට අනිවාර්යෙන්ම ස්ටිච් එක දැම්මම පස්සේ කෝනියායකේ ඩිෆෝමිටිස් වෙනවා. කෝනියායකේ සර්ෆස් එකේ රෙගියුලරිටි එක නැති වෙනවා. ඉරෙගියුලර් වෙනවා. ඒතකොට ඉරෙගියුලර් වුණාන් පස්සේ ඒකෙන් ඇස්ටිග්මැටිසම් සර්ජිකලි ඉන්ඩියුස්ඩ් ඇස්ටිග්මැටිසම් එන්න පුළුවන්. ඒ වගේ කේස් තියෙනවා. හරි. ඊගාවට ආව එක්ස්ට්‍රා කැප්සියුලර් ටෙක්නික් එක. එක්ස්ට්‍රා කැප්සියුලර් ටෙක්නික් එක කියලා කියන්නේ එතනදී කරන්නේ ලොකු ඉන්සිෂන් එකක් දානවා. දැන් ඊට කලින් ස්ටෙප් එක වගේම ලොකු ඉන්සිෂන් එකක් දානවා. ඉන්සිෂන් එක දාලා lens එක අයින් කරනවා. කැප්සියුල් එක තියෙද්දි. ඒ කියන්නේ කැප්සියුල් එකේ ඉස්සරහා කොටස විතරක් ඩැමේජ් කරලා lens එක අයින් කරනවා. lens එක අයින් කරලා කැප්සියුල් එක ඇතුළටම තව කාචයක් දානවා. lens එකක් දානවා. හරිද? එතකොට lens එකක් රිප්ලේස් කරනවා. අලුත් lens එකක් දාන එක එතනදී කරනවා. ඒක නිසා ඒක මේ ඇවිල්ලා හොඳ ස්ටෙප් එකක්. අලුත් lens එකක් දාන්න පුළුවන්. හැබැයි එතනදී අර අපි පාවිච්චි කරපු lens එක ඇවිල්ලා hard lens එකක්. ඒක hard lens එකක්. ඒ කියන්නේ flexibility එකක් නෑ ඒ lens එකේ. flexibility එක අඩුයි. ඒක flexibility එක අඩු නිසා ඒ lens එක අපිට අර පොඩි මිලිමීටර් ගානක ඉන්සිෂන් එකකින් ඇතුළට දාගන්න බෑ. එතකොට ඒ lens එක දාන්න නම් මේ ලොකු ඉන්සිෂන් එකක් දාන්න ඕනේ. එතකොට ඒ ලොකු ඉන්සිෂන් එකක් දාලා lens එක රිප්ලේස් කරායින් පස්සේ ආයෙ අර වගේම lens මොකද කරන්න ඕනේ ඉන්සිෂන් එක ස්ටිචස් දාන්න ඕනේ. તો lens එක ස්ටිචස් දැම්මම පස්සේ වෙන්නේ අර කියපු කන්ඩිෂන් ටිකම ආයෙ එතනට ඇප්ලයි වුණා. එතනදී කාච lens එක රිප්ලේස් කරපු නිසා අපිට අර මුලින් කරේ කාචය අයින් කර lens එක අයින් කරලා lens එකක් දැම්මේ නෑනේ. එතකොට කරේ lens එකේ පවර් එක ගන්න ප්ලස් lens එකක් ඉස්සරහින් දැම්මා. ඒක ලොකු අර බෝතල් අඩි කණ්ණාඩි කියලා කිව්වේ ඒකට. ඉස්සරහට දැම්මා. ඊට පස්සේ දැන් අලුතෙන් කරපු එකේ lens එක අපි දැම්මනේ. lens එකක් දාපු නිසා බෝතල් අඩි කණ්ණාඩියක් ඇහැ ඉස්සරහට දාන්න ඕනේ නෑ. මොකද lens එකේ පවර් එක තියෙනවා. එනකොට ස්ටිචස් දැම්ම එකේ ප්‍රශ්න ටික එනවා අර වගේ. ස්ටිචස් ගැලවෙන්න පුළුවන්, හිමොරේජ් එකක් එන්න පුළුවන්, ඉන්ෆෙක්ෂන් එකක් එන්න පුළුවන්.
ඊට පස්සේ ලෙන්ස් එක මේ ස්ටිචස් නිසා මේ ඉරෙගියුලර් ෂේප් එකක් එන්න පුළුවන් කෝනියාවකින්. ඒක නිසා ස්ටිග්මැටිසම් වෙන්න පුළුවන්. සර්ජිකල් ඉන්ඩියුස් ස්ටිග්මැටිසම් වෙන්න පුළුවන්. ඒ කන්ඩිෂන් ටික ඔක්කොම මේ සර්ජරියේ තියෙනවා. වෙනසකට තියෙන්නේ අර ලෙන්ස් එක කඩුද රිප්ලේස් කරපු නිසා පොල්ලඩි කණ්ණාඩි දාන්න ඕනේ. පොල්ලඩි කණ්ණාඩි කියන්නේ සරල කරනවා ලොකු පවර් එකක් තියෙන ප්ලස් පවර් එකක් තියෙන ලෙන්ස් එකක් ඉස්සරහට දාන්නේ. ඒ වුණාට අර ස්ටිග්මැටිසම් කන්ඩිෂන් එක එන්න පුළුවන් නිසා සර්ජරි එකෙන් පස්සේ අපි ෆලෝ අප් කරද්දී පේෂන්ට්ගේ විෂුවල් ඇකියුවිටි එක වඩලා ඒකට අදාළ කරන ස්පෙක්ටකල්ස් දෙයක් හදලා දෙන්න පුළුවන් පේෂන්ට්ට. ඊට පස්සේ අලුතෙන්ම ඇවිල්ලා තියෙන මෙතඩ් එක තමයි ෆැකෝ ඉමාන්සිෆිකේෂන් එක. ෆැකෝ ඉමාන්සිෆිකේෂන් එක කියලා කියන්නේ ඒකෙදී අපි දාන්නේ මිලිමීටර් 2ක විතර විත් එකක් තියෙන ස්මෝල් ඉන්සිෂන්ස් 3ක් දානවා. ඉන්සිෂන් 3ක් දාගෙන ඒ ඉන්සිෂන් 3 ඇතුලෙන් තමයි අපි ඔක්කොම වැඩේ කරන්නේ. ඒකෙදී අපි යූස් කරනවා අල්ට්‍රාසවුන්ඩ් ප්‍රෝබ් එකක්, වැකියුම් එකක් යූස් කරනවා. මුලින්ම අපි කරන්නේ ඒක ප්‍රොසීඩියර් එක කිව්වොත් මුලින්ම අපි ඇහැ ඉස්සෙල්ලාම වොෂ් කර ගන්නවා. වොෂ් කරගෙන ඒක අපි සාමාන්‍යයෙන් ඒකද පාවිච්චි කරන්නේ ටොපිකල් මේ ඇනස්තටික් එකක් තමයි යූස් කරන්නේ. ලොකුවට අපි ලෝකල් ඇනස්තටික් එකකට යන්න ඕනේ නැහැ. ටොපිකල් යූස් කරලා කරන්න පුළුවන්. එතකොට අපි කරන්නේ ඉස්සෙල්ලාම ඇහැ පිරිසිදු කරගන්නවා. මුලින්ම කරන්නේ පේෂන්ට් අපි ලෑස්ති කරගන්නවා. ලෑස්ති කරන පේෂන්ට් ඇඳට දානවා. බෙඩ් එකට දානවා. දාලා පේෂන්ට්ගේ ඇක්නොලෙජ් එක බලනවා. ඒ කියන්නේ අපි බලනවා පේෂන්ට් මොකද ඇක්ටිව් පේෂන්ට් අයිඩෙන්ටිෆිකේෂන් එකක් කරනවා. එතකොට ඒකෙදි පේෂන්ට්ගේ නම අහලා විස්තර අහලා මොන හැද කරන්නේ ඒ ඔක්කොම ඩීටේල්ස් හරිද කාච හරිද කියලා බලනවා. බලලා ඊට පස්සේ පේෂන්ට් ස්ටෙරයිල් කරනවා. ස්ටෙරයිල් කරන්නේ පේෂන්ට්ගේ ඇහැ වටේට බෙඩටින් දාලා පේෂන්ට්ගේ ඇහැ හොඳට හොදලා ඒ හරිය පිරිසිදු කරනවා. පිරිසිදු කරයින් පස්සේ ඊගාවට ඒ ස්පිල්ලම් ගහන්න බැරි වෙන්න ඒක හරි ගස්සවනවා. ඊගාවට සර්ජන්ගේ වැඩේ පටන් ගන්නවා. සර්ජන් ඇවිල්ලා මොනවද කරන්නේ? අර මිලිමීටර් 2ක විතර ගණකමක් තියෙන ඉන්සිෂන් 3ක් දා ගන්නවා. ඊට පස්සේ අපි යූස් කරන අල්ට්‍රාසවුන්ඩ් ප්‍රෝබ් එක, වැකියුම් එක යූස් කරනවා. අර අපි දැන් ඉන්සිෂන් 3ක් දාගත්තනේ. ඉන්සිෂන් 3න් ඉස්සෙල්ලාම දානවා මෙතිල් මොනවද? මෙතිලින් බ්ලූ. මෙතිලින් බ්ලූ ඉන්ජෙක්ට් කරගන්න හැඩ මෙතිලින් බ්ලූ ඉන්ජෙක්ට් කරගන්න හේතුව අපේ කැප්සියුල් එක පේන්නේ නැහැ නේ. කැප්සියුල් එක කියන්නේ මයික්‍රෝමීටර් 500ක විතර ගණකමක් තියෙන ඉතාමත් සියුම් ට්‍රාන්ස්පරන්ට් ලේයර් එක. ඒක පාට කරන්න තමයි අපි මෙතිලින් බ්ලූ දාන්නේ. දාලා ඉවරලා ඒක පාට කරායින් පස්සේ ඊට පස්සේ සර්කියුලර්ලි අර කියන්නේ හරියට රවුමක් හිටන රවුමක් විදියට කැප්සියුල් එකේ ඇන්ටීරියර් පාර්ට් එක කඩා ගන්නවා. කඩාගත්තෙන් පස්සේ ලෙන්ස් එක තමයි තියෙන්නේ. ඊට පස්සේ අල්ට්‍රාසවුන්ඩ් ප්‍රෝබ් එක දාලා චොප් කරගන්නවා ලෙන්ස් එක. ඊට පස්සේ වැකියුම් එක දාලා අර චොප් කරගත්ත කොටස වැකියුම් එකෙන් අයින් කරගන්නවා. ඊට පස්සේ ලෙන්ස් එකේ කැප්සියුල් එක ලෙන්ස් කැප්සියුල් එක තියෙනවා. කැප්සියුල් එකේ පොස්ටීරියර් පාර්ට් එක ඉන්ටැක්ට්. ඇන්ටීරියර් පාර්ට් එකේ තමයි කැපුම දාලා තියෙන්නේ. තාම ලෙන්ස් එකේ කැප්සියුල් එකකින් එක සස්පෙන්සරි ලිගමන්ට් වලින් සිලියරි බොඩිස් වලට සම්බන්ධ කරලා තියෙන්නේ. ඊගාවට අපි ගන්නවා ලෙන්ස් එක. ඒ ලෙන්ස් එක දැන් පාවිච්චි කරන ලෙන්ස් එක මිලිමීටර් 2ක කුඩා සිදුරක් හරහා ඇතුළට දාගන්න පුළුවන්. يعني ෆ්ලෙක්සිබල්. ෆ්ලෙක්සිබල් ලෙන්සස් තමයි දැන් යූස් කරන්නේ. ඒකට ෆ්ලෙක්සිබල් ලෙන්ස් එක ගන්නවා. ලෙන්ස් එක අරගෙන අර ඉන්සිෂන් එක ස්මෝල් ඉන්සිෂන් එක හරහා ලෙන්ස් කැප්සියුල් එක ඇතුළට දාගන්නවා. ලෙන්ස් කැප්සියුල් එක ඇතුළට දාගෙන දාන එක කරනවා. දාලා ඊට පස්සේ අපි මේ වැඩේ ඉවරයි. ඒතකොට මෙතන දාගන්න ස්මෝල් ඉන්සිෂන් නිසා අපිට ස්ටිචස් දාන්න ඕනේ නැහැ. මැහුම් දාන්න ඕනේ නැහැ. ඒතකොට මැහුම් දාන්න ඕනේ නැති නිසා ඒක ස්පොන්ටේනියස්ලි හීල් වෙනවා. ස්පොන්ටේනියස්ලි ඉන්න මැහුම් ගැලවෙන එක ගැන වද වෙන්න ඕනේ නැහැ. ස්ටෙරයිල් පුළුවන් තරම් ස්ටෙරයිල් තමයි දැන් කරන්නේ. මොකද හේතුව කියන්නේ සීරෝ ටොලරන්ස් තමයි. ඉන්ෆෙක්ෂන් එකක් ඇති වීම සීරෝ ටොලරන්ස් කරලා දෙන්නේ. ස්ටෙරයිල් කරලා හොඳටම ඒ ටූල් කිට් එක සම්පූර්ණයෙන්ම හොඳටම ස්ටෙරයිල් කරලා ස්ටෙරයිල් ප්‍රොසීඩියර් තමයි යූස් කරන්නේ. මොකද හේතුව අදිශරි ඇහැට ඉන්ෆෙක්ෂන් එකක් වුණා කියන්නේ ඒක සෑහෙන ඩේන්ජරස්. මොකද හේතුව ඇහැ කියන්නේ ක්ලෝස් ස්ට්‍රක්චර් එකක්. ක්ලෝස් ස්ට්‍රක්චර් එකක් කියන නිසා ඒක ඇතුළට මොකක් හරි බැක්ටීරියාවක් ගියොත් එහෙම බැක්ටීරියාවට කරන්න පුළුවන් ඩැමේජ් එක සෑහෙන වැඩි ඕපන් ස්ට්‍රක්චර් එකට වඩා. අනිත් එකට අපිට එතනට රීච් වෙන්න අමාරුයි. ට්‍රීට් කරන්න එතනට රීච් වෙන්න අමාරුයි. ඒකත් දෙක හේතුවක්. අනිත් එක ඩ්‍රේනේජ් කරලා එහෙම අයින් කරන්නත් බෑ. ඒක නිසා අනිත් එක ඉන්ෆ්ලමේෂන් එකක් කියලා එතන ප්‍රෙෂර් එක වැඩි වුණොත් එහෙම ඒත් වෙන්න පුළුවන් ඩැමේජ් එක වැඩි. ඒක නිසා ඉන්ෆෙක්ෂන් වෙන්න සීරෝ ටොලරන්ස් කරලා තමයි අපි සර්ජරි කරන්නේ. ඊගාවට කරනවා ඒක ඔව් හරි. අනිත් එක තමයි දැන් මේක ස්ටිචස් දාන්න නැති නිසා කෝනියායකට වෙන්න පුළුවන් ඩැමේජ් එක අඩුයි. කෝනියල් ඩිෆෝමිටිස් එන එකත් අඩුයි. ඒක නිසා සර්ජිකල් ඉන්ඩියුස් ඇස්ටිග්මැටිසම් වෙන්න තියෙන රිස්ක් එකත් අඩුයි. ඔන්න මේ කියන කන්ඩිෂන් ටික තමයි ට්‍රීට්මන්ට් එකේදී ට්‍රීට්මන්ට් ප්‍රොසීඩර් තියෙන ටෙක්නික් වලින් අපි දැනගන්න ඕන ටික
ඔය ටික තමයි අපිට කරන්න තියෙන්නේ. හරි ඊගොඩ පේෂන් ප්‍රිපෙයාර් කරන්නේ කොහොමද? පේෂන් මේ සර්ජරියට කලින් කැටරැක්ට් සර්ජරි එකට කලින් එයාට දෙන්න ඕන ප්‍රධාන ඩ්‍රග්ස් වර්ග කිහිපයක් තියෙනවා. ඒ ඩ්‍රග්ස් වර්ග මොනවද කියලා අපි දැනගන්න ඕනේ. ඒ ඩ්‍රග්ස් වර්ග තමයි එකක් ඇවිල්ලා සර්ජරියට දවස් 3කට කලින් පටන් ගන්න ඕනේ ඇකියුලර්. ඇකියුලර් කියලා කියන්නේ කෙටරොලැක් ට්‍රෙමෙතමින්. ඒ කෙටරොලැක් ට්‍රෙමෙතමින් කියන එක 0.45% හරි 0.4% හරි තමයි යූස් කරන්නේ අපි. ඒක අයි ඩ්‍රොප් එකක්. ඒ අයි ඩ්‍රොප් එක දවසකට 4 පාරක් දාන්න ඕනේ. සති 2ක් යූස් කරන්න ඕනේ. ඒ කියන්නේ දවස් 3කට සර්ජරියට දවස් 3කට කලින් පටන් අරන් සති 2ක් එක යූස් කරන්න ඕනේ. ඒක NSAID එකක්. ඒකෙන් කරන්නේ මොකද්ද? ඇහැ කසන ගතිය අඩු කරනවා. ඇහි ඇලර්ජික් එකක් එන්න දින රිස්ක් එක අඩු කරනවා. අයි ස්වෙලින් එකක් එන එක ප්‍රිවෙන්ට් කරනවා එකකින්. අනිත් එක තමයි ඒක NSAID එක නිසා පේන් රිලීෆ් එකක් විතර වැඩි කරනවා. ස්වෙලින් එක සහ පේන් එක රිලීව් කරන්නත් ඒක යූස් කරන්න පුළුවන්. හරි. එතකොට දවස් 3කට කලින් පටන් ගන්නවා කෙටරොලැක් ට්‍රෙමෙතමින් කියන එක. ඊට පස්සේ පටන් ගන්නවා ආයිත් ඒත් එක්කම. කියන්නේ දවස් 3කට කලින් සර්ජරියට කලින් පටන් ගන්නවා ගැටිෆ්ලොක්සසින්. ඒකට කියන සිග්මොක්සිඩ් කියලා. ගැටිෆ්ලොක්සසින් 0.5% එක යූස් කරනවා. ඒකත් 4 times a day 2 weeks දෙනවා. සති 2ක් යූස් කරන්න දෙන්න ඕනේ. ඒක ඇවිල්ලා ගැටිෆ්ලොක්සසින් කියන්නේ ක්විනලෝන් එකක්. ඒක ඇවිල්ලා බ්‍රෝඩ් ස්පෙක්ට්‍රම් ඇන්ටිබයොටික් එකක්. ඒ නිසා ඉන්ෆෙක්ෂන් එකක් වෙන එක වළක්වන්න ප්‍රොෆිලැක්සිස් එකක් විදිහට තමයි අපි මොකද ගැටිෆ්ලොක්සසින් අයි ඩ්‍රොප් එක දෙන්නේ. ඊට පස්සේ දවසකට කලින් සර්ජරියට දවසකට කලින් අපි දෙනවා ප්‍රෙඩ්නිසිලෝන් ඇසිඩේට් එක. ප්‍රෙඩ්නිසිලෝන් ඇසිඩේට් 1% එක දෙනවා. ඒක දෙන්නේ සතියක් එක මාසයක් යූස් කරන්න ඕනේ. ඒ කියන්නේ සර්ජරියට දවසකට කලින් පටන් අරන් මාසයක් යූස් කරන්න ඕනේ. සතියක් යනකම් දවසකට 4 පාරක්, ඊට පස්සේ සතියක් යනකම් දවසකට 3 පාරක්, ආයෙ සතියක් යනකම් දවසකට 2 පාරක්, ආයෙ සතියක් යනකම් දවසකට 1 පාරක්. මොකද ඒකට හේතුව ප්‍රෙඩ්නිසිලෝන් කියන්නේ කෝටිකෝස්ටෙරොයිඩ් එකක්. ඒක ටේල් ඔෆ් කරන්න ඕනේ. ටේල් ඔෆ් කරන නිසා තමයි ටික ෆ්‍රීකවන්සි එක අඩු කරලා ඒක අයින් කරලා දාන්නේ. ඒකත් සාමාන්‍ය යූස් කරන්නේ ස්වෙලින් වෙන එක, රෙඩ්නස් එක එන එක, කසන ගතිය අඩු කරන්න තමයි ඒකත් යූස් කරන්නේ. ඒතකොට ප්‍රධාන ඩ්‍රග්ස් වර්ග 3ක් යූස් කරනවා සර්ජරියේදී. මොනවාද? කෙටරොලැක් ට්‍රෙමෙතමින් එකයි, ඒක වෙල NSAID එකක්, ආපහු ඇන්ටිබයොටික් එකක් යූස් කරනවා ප්‍රොෆිලැක්සිස් එකක් විදිහට ගැටිෆ්ලොක්සසින්, ආපහු කෝටිකෝස්ටෙරොයිඩ් එකක් යූස් කරනවා ප්‍රෙඩ්නිසිලෝන් ඇසිඩේට් අයි ඩ්‍රොප් එක. ඒක ටේල් ඔෆ් කරලා දාන්න ඕනේ.